ආයුබෝවන් යාළුවනේ, ඔබව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel වෙත. සවුත් කොරියා ගැන ඉන්ට්‍රෙස්ටිං ෆැක්ට් එක ගැන තමයි අපි මෙම වීඩියෝ එකේදී බලන්න යන්නේ. ලංකාවේ 94 ඉපදුන කෙනාට 2025 වෙද්දී වයස කීයද? අවුරුදු 31ක් සම්පූර්ණ වෙනවා. හැබැයි කොරියාවේ 94 ඉපදුන කෙනාට නම් 2025 වෙද්දී අවුරුදු 32ක් සම්පූර්ණ වෙනවලු. ඒ කොහොමද කියලා දන්නවද? කොරියානු මවගේ ගර්භාෂය තුල ඉන්න කාල සීමාව, ඒ කියන්නේ මාස 10ක් වසරක් කියලා ගණන් කරනවලු. ඒ කියන්නේ මවගේ ගර්භාෂ තුල ඉඳලා එළියට එන දරුවා වයසක් සම්පූර්ණ කරලා තමයි එළිය දකින්නේ. ඒ හින්දා තමයි 94 ඉපදුන කෙනාට දැනට ඒ කියන්නේ 2025 වෙද්දී අවුරුදු 32ක් සම්පූර්ණ වෙන්නේ. මෙම ඉන්ට්‍රෙස්ටිං ෆැක්ට් එක ගැන ඔබ දන්නවද? අලුතෙන් ආරංචි වෙනවා නම් අනිවාර්යෙන්ම ලයික් හා කමෙන්ට් කරලා අනිත් කට්ටියටත් ෂෙයා කරන්න. ඒත් එක්කම ක්‍රිෂාන්ති කරුප්පයා සිංහල YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න.